ගොඩක් කට්ටියට ආසයි තමන්ගේ බැංකු ගිණුමට ඔයගෙන නිදහස් ඉන්න ගමන් ඔටෝමැටිකලි සල්ලි වැටෙනවා. ඉතින් එහෙම ඔටෝමැටිකලි සල්ලි වැටෙන්න අපි පොඩි දේවල් කරන්න ඕන. ඒකට මොලේ පාවිච්චි කරන්න ඕන. කතාවක් කියනවා more than working hard you can work smart කියලා. ඒ නිසා ඔයගොල්ලන්ට මම ආරාධනා කරනවා අපේ MasterMind master class money talks යටතේ අපි හඳුන්වා දෙන අරමුදල් කළමනාකරණය පාඨමාලාවට සම්බන්ධ වෙන්න කියලා. ඒක සර්ටිෆිකේෂන් ලෙවල් කෝස් එකක්. අපි විශේෂයෙන් 4-in-1 කෝස් එකක් වෙන එක හඳුන්වනවා. සාතික පත්‍ර පාඨමාලාව, certificate in wealth management, ඒකේ stock market, gold investment, real estate ගැන අපි කියලා දෙනවා. ඊට අමතරව hyper inflation situation එකකට අපිට මොන වගේ දේවල්ද අපි ඉන්වෙස්ට්මන්ට් වලට කරන්න ඕනෙත් කියලා දෙනවා. අමතක කරන්න එපා managing personal finance, පුද්ගලික මූල්‍ය කළමනාකරණය සහ ඔබගේ පවුලේ මූල්‍ය කළමනාකරණය ගැන මේ පාඨමාලාව කියලා දෙනවා. විශේෂ ඩිස්කවුන්ට් එකක් තියෙනවා. 120ක වට්ටමක් ලබා දෙනවා. පල්ලෙහා තියෙන WhatsApp group link එක ක්ලික් කරලා ඒ group එකට join වෙලා තව විස්තර දැනගන්න පුළුවන්. සියලු දෙනාටම ජය වේවා.